ඔන්න ඉතින් අද අපි ගෙනත් තියෙන්නේ Arduino board එකකට RGB light connect කරන විදිය. තොරණකට මං තොරණක් හදන ගමන් තමයි ඉන්නේ. මං ඔයගොල්ලන්ට පෙන්නන්නම් තොරණ හදන විදිය. අර තියෙන්නේ මගේ තොරණ. තොරණ ඉස්සරහ කොටසේ ලයිට් සිස්ටම් එකේ වයරින් කනෙක්ට් කරලා ඉවරයි. අපි බලමු එහෙනම් Arduino board එකට RGB connect කරන විදිය. අපි ඉතින් අර IC එක සෙට් කරලා ඉවරයි. අපි යමු එහෙනම් Arduino වැඩේට. අපි ඉතින් වතුර යන්නේ නැති වෙන්න අපේ Arduino board එක බස්ස ගන්න බාස්කට් එකක් කපා ගත්තා. අපි යමු එහෙනම් Arduino එක සවි කරන එකට.